හිතනවා මගේ වොයිස් එකම කොහොමද එන්නේ කියලා. හා චුට්ටක් කතාවට ආවොතින් ඔයා අද මාගෙම කරගන්නද රහසක් කියලා හා කිව්වොත් ඔයා මට මා වෙනම් නුඹේ අග රැජිනිය සදහට මං දෙවරක් නොහිතා සැරින් සැරේ කෝලෙන් මම බලා ඇසේ ඇසෙන්. මං නම් කියන්නේ මේක අහන්න ඕන දෙන්නගෙම. දෙන්නගෙම අහන්න. ලයිව් ඒ කියන්නේ අපි බලමු. මේක අහන්න ඕන. කොහොම යන්නේ? චුට්ටක් කතාවට ආවොතින් ඔයා අද මාගෙම කරගන්නද රහසක් කියලා හා කිව්වොත් ඔයා මට මා වෙනම් නුඹේ අග රැජිනිය සදහට මං දෙවරක් නොහිතා සැරෙන් සැරේ කෝලෙන් බල බලා ඇසේ ඇසෙන් බොරුවට එපා වගේ හිඳින්න එපා රවන්න එපා ටිකෙන් ටිකේ ආලෙන් පුරවලා හිතේ හිස්තැන් නුඹ මට හිතක් වටින කෙනා නිසා හා චුට්ටක් කතාවට ආවොතින් ඔයා අද මාගෙම කරගන්නද රහසක් කියලා හා කිව්වොත් ඔයා මට මා වෙනම් නුඹේ අග රැජිනිය සදහට මං දෙවරක්.